Hi guys, අද දැන් අපි අද වෙසක් දවස. අද අපි කොල්ලෝ සෙට් එකත් එක්ක යන්න යන්නේ දන්සල් කන්න, දන්සල් වඳින්න යන්න යන්නේ. ඊට කලින් අපි ඩේමිලා යන්න ඩේමිලා දාගෙන ඊට සස්මිලා දාගෙන කට්ටිය යන්න යන්නේ. ඩේමිලා කියලා සස්මිලා කියන්නේ. දැන් මේ මොකද්ද අර අරුන් එනවා පිටිපස්සෙන්. මෙහෙට ගම් වතුර දාලා ගයිස්. මොකුඩු වගේ වා. මෙහෙට ගම් වතුර අර කොල්ලෝ ගම් වතුර එනවා. ඌ දැන් ටිකට කලින් ඇහැරිලා තියෙන්නේ. උගෙන් ඇහුවම නම් කියන්නේ මිනුවන්ගොඩ කියලා. මිනුවන්ගොඩ ඉඳන් එන්න ඕනේ කිලෝමීටර් 5ක් විතර ඇතුළට. ඇයි ඈ ආසයි කොල්ලා. අර දැන් ඊළඟට තියෙන අපේ සස්මිතව ගන්න. කොල්ලෝ සෙට් එක ඇවිල්ලා ඉන්නේ. දැන් අපි සස්මිතලා එක වඩාගෙන යන්නේ සස්මිතව ගන්න. ආරංචි දෙන්න ඌ තාම නාන ගමන් ඉන්නේ. මම දෙවියන් ආදිම නාන ගමන් ඉන්නේ කියලා. බලමු දැන් ගෙවල් ගාවට ඇවිල්ලා ඉන්නේ. මං දැන් කොහේ හරි කායින් හරි කනවා යන්න කලින්. අපෝ ඇයි බං ඒ? මම ලස්සනට ආවා හරිද? උඹ අර අතන අර ලොරිය පිටිපස්සේ කෑල්ලක් ගාවනේ. මේක නෙමෙයිද? මේ අර සමහර අය කියන්නේ. අර දෙකේ ලක්ක නෑ. තව විනාඩි 5ක් හරි ඉඳගෙන ඉන්නවනේ මිනිස්සු එනවා යකෝ. දැනුයි සින්දු පටන් ගන්නේ. මන්ද උඹ දාලා ගන්න නෑ. මේ අපි යන්න යන්නේ. පෙරහැර පටන් ගන්න සෙට් වෙමු. ඔයාලා කොහේ හරි අපිව දැක්කොත් එහෙම කතා කරන්න. අපි බිගිනර්ස්ලා අපි තාම අපි දන්නේ නෑ. අපිට ඉක්මනට 1K කරන්න ඔයාලා සපෝට් එකක් දෙන්න. ඔයාලා තේරෙනවා අපි ඉන්නේ. අපිට ඉතින් ඔයාලා තමයි වටින්නේ. අපිට 1K යන්න ඔයාලා සපෝට් එකක් දෙන්න අනිවාර්යයෙන්. අපේ වීඩියෝස් වල තව මොනවද හැදෙන්න ඕනේ ඒවත් ඔයාලා කියන්න. මොනවද වෙන්න ඕනේ තව ඒ වගේ. ඒ කියන්නේ දැන් ඔයාලා හිතන මොකක් හරි ඒකේ තව ටිකක් මේ විදිහට ඉම්ප්‍රූව් වෙන්න ඕන. අන්න ඒ වගේ දේවල් ඔයාලා අපිට කියන්න. කමෙන්ට් එකක් දාන්න. අපි අනිවාර්යෙන්ම ඔයාලගේ කමෙන්ට් කියවලා ඒ වල කමෙන්ට් එකක් ඔයාලට අපිට රිප්ලයි එකක් දෙනවා. අනිවාර්යෙන්ම ඔයාලා හැම කමෙන්ට් එකකම අපි දෙනවා. ඔයාලා හැමදාම අපිට ඔයාලගේ සපෝට් එක දෙන්න 1K වලට යන්න ඉක්මනට. ඉක්මනට. ඔයාලගේ සපෝට් එක තමයි අපිට ඕනේ. නෑ එපා. නෑ එහෙම උවමනාවක්ම නෑ දෙනවනම් දෙනවා. හැබැයි මේ දකින දකින ගහනවා කියම ඔව්. ඇත්තටම ඔයාලගේ කමෙන්ට් නම් මරු ඈ. දකින දකින තැන ඇත්තටම මේක තියෙනවා. අපිට ඔව් අයියෝ ඔයාලා චැනල් එක මොකද්ද මට නම් මතක නෑ මං සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. ඒක ඒක සමාජිකේ. හයි හයි. ඈ? මට ආ ගිය දේ මාර්ග නීති කිසිවක් නෑ. අපි අපේ පළවෙනි දන්සලට ආවා. පොඩ්ඩක් පොලිම නම් තියෙනවා. උඹ හොට් ඩොග් මං කන්නෙ පොඩි චුට්ටයි. නෑ මම පරිස්සම් දැක්කේ දැක්කේ. මොකද කරන්නේ? ඉවරයි වගේ පොඩ්ඩක් කියන්න. ඔව් මෙතන තව දන්සලක් තියෙනවා. කඩලා කොහෙද? කඩලා. කඩලා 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 කඩලා. අප්පට කඩල කඩල තියෙන්නේ. මේ එච්චර පොලිමක් නෑ බං මෙතන. අපේ ගොල්ලන් කඩලා අරන් ආවා. කඩලා. ඔව් අපි යනවා. ආ කඩලා කාපන්. ආ ගෲප් එකටත් දාන්නම් ෆොටෝ එක කොහොමද? අරුණ අත අතන ඉන්න. දැන් මේ ගණන් ගණන් පිටිපස්සට අතන ඉන්න. ආ සල්සම. ඔව් අයිස් ඩාන්ස් අයිස් ඩාන්ස්. මම ෆෝන් එක අවස්ථාවක් දාවත් ඒක. ගැම්ම නිකන් සබ්ස්ක්‍රයිබ් කරන්න ටීම් දෙකයි. ඒ කාලේ යන්නේ ඒ අයියෝ. ඒ අයිස් මීන් රහ නෑලුවා. ඈ? දැන් ඔහොම දන්සල් පව් කරන් ගිහලා ආයේ දන්සල් කන්න ගියා කියන්නේ නෑනේ. මේ දන්සලක් තියෙනවා කියලා අපි නැවැත්තුවා. අර ගිහිල්ලාද? මටත් එක්ක ගනින් ඈ. මූ දන්සල් දෙන්නේ මූ. අපි මේ මොකද්ද අයිස්ක්‍රීම් දන්සලක් කන්න වෙලා තියෙන්නේ. කොල්ලොත් එක්ක සෙට් වෙලා තියෙන්නේ. ඉතින් කියන්න තියෙන්නේ මේක. අනේ වන් නම් මුකුත් කියන්න නෑ. ආසයි ආසයි ආසයි. අපි කවුද? ලැටා. හායි හායි කියන්න. හයි. හායි මගේ රත්තරන්. මේ අපේ අලුත් කොල්ලෙක් හම්බුණා. අම්මට සිරිනවා අපේ ෆොටෝ එක පැත්තෙන් පට්ට කොල්ලෙක්. අපේ ඉස්කෝලේ ඉන්නේ. අපි අයිස්ක්‍රීම් එකක් කන්න සෙට් වෙමු. ශබෝද පොලිමේ දීපා ඒ කියන්නේ. දැන් අපි ඔක්කොම පොලිමේ ඉන්න බෑනේ. ඒ නිසා අපි කොල්ලව පොලිමේ දීලා දෙන්නේ. What's your feeling මචං? හරි හරි එහෙම තමයි යාගේ තියෙන්නේ. අපි සෙට් වෙමු. අයිස්ක්‍රීම් එක කරන් අපි සෙට් වෙමු. යෝ යෝ. අන්න මේ අයිස්ක්‍රීම් දෙක දෙක අරන් පටන් ගත්ත ගමන් උඩ දෙකක් දෙනවලු. හරි හරි හරි. අපි දන්නේ මොකද්ද කියන්නේ? අපි අර කඩා බලලා දෙමු ඈ. ඔව්. හරි හරි උටුල් ලෙව කනවා. ඔයා වීඩියෝ එක තමයි මචං. නමුත් දෙක දෙක කියමු අපි දන්නේ මොකද්ද කියන්නේ? සූම් කරලා දෙක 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 සූම් කරලා ගෙන කට සූම් කරලා ගෙන සූම්. අනේ අක්කේ ඔයාලා ඔහොම දෙක දෙක කෑවම අපි කන්නේ මොකද්ද කියන්නේ? දෙකම ලෙව කනවා. මට මේක ඕනේ. මේක ඉල්ලගන්න බෑ දැන් මේ ෆොටෝ එක ගහගෙන ඉන්න බෑ. Double VIP. මට ඕනේ ඉඳයි. ආ හොඳයි. Thank you. ඔව් guys. ජීව දන්සලක් මෙතන. අපි දැන් ඉතින් නවත්තන්න යන්නේ. නෑ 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 මටත් ඕක ගොඩක් කල් ඉඳන් තේරිලා තිබ්බේ හරිද? දැන් කොළඹ කොල්ලෝ ටික තමයි මාත් එක්ක මේ සින්දුව කියන්න ඕනේ හරිද? ආ පිම්බනවා වගේ. මාත් එක්ක කියනවද? ආ සමුදේ මට ගන්න ඕනේ. Give me the key. Go away. ඒ ආයේ අර යන්න ඕනේ මෙතන බීලා යන් බං. අර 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 හෙල්ලා බීලා. ඒ දින මං නම් තව එකක් අරන්. සුපිරි. දැන් අපි ඇවිල්ලා ඉන්නේ තවත් දන්සලකට. වෙඩි මල් දන්සලක් දැන් නම් තියෙන්නේ. ආ වෙඩි මල්. වෙඩි මල්. Thank you. මේ හකුරු යාළ මටත්. වෙඩි මල්. එකක් ගනි අපි දෙන්නම එකක් මට හකුරු කෑල්ලක් දෙන්න. Thank you. ඔව් වෙඩි මල් බොන්න නැද්ද? ඒ කියන්නේ. ඔව් දැන් අපි බත් දන්සලේ ඉන්න නේද යන්න යන්නේ. මේ ඉන්න පිස්සෙක් අමු. දරුණු බලය. ඔව් මදීශ කොහොමද ජීවිතේ? අනෝ මයික් එක උස්සනවා. දැන් මතීෂ කියනවා මඩ මඩ කෙල්ලෙන්නේ නෑ කෙල්ලෙන්නේ නෑ. ආදරේ. අපි සුප් දන්සලට ඇවිල්ලා සුප් දන්සලට ඇවිල්ලා තියෙන්නේ. මේ කෝ අපි අනිත් එවුන් ටික බං. යෝ යෝ අනේ මන්ද බං. යෝ බ්‍රදර් සුප් ටිකක් බොන්න ආවා සුප් ටිකක් ඈ. අද කොල්ලෝ ටික සැපේ ඉන්නේ. ෆුල් සැපේ ඉන්නේ. ඔයාලට පේන ඇති අහසේ සුද. ඒත් මම සුදුයි. හරි. සුප් ටිකක් බොන්න ආවේ මේ දැන් සුප් ටිකක් බොන්න අනිත් උන් නෑනේ. අද අපි කොහොම හරි හවස් වෙනකන් ඉඳලා අපේ පෙරහැරක් තියෙනවා මිනුවන්ගොඩ. අපි ඒකත් පොඩ්ඩක් බලලා. තව තියෙනවා අපේ මොනවාද මේ මොනවාද බලන්න තියෙන්නේ? භූත මන්දිරයක් බලන්න යන්න ඕනේ කිව්වා කොල්ලෝ සෙට් එක. ඒක බලලා අපි යනවා. වරෙන් යන්න බොකා. වරෙන් වරෙන්. අපි යමු සුප් එකක් ගාලා යමු සුප් එක. ඉවරයිලු අපි තව ටිකක් වෙලා ඉමු. ආ ඉවරද? ඉවරයි සුප් ඉවරයි. මචං. සුප් ඉවරයිලු මචං. ඒ තොපි සිරාට මොකද්ද බං ඒ කරන්න ගියේ? කවුද බං දන්නේ මං පැන්න උඩ කොහොම? සෝරි. මං හිතුවේ මේ දෙන්නෙක් අර කියලා. පිටිපස්සේ වෙවුලන. මාව තාම වෙවුලනවා. ආසයි. පැන්න කොහොම මං දන්නවා මුන් අගාධයට තමයි යන්නේ කියලා මං පැන්න උඩ කොහොම හරි. අනේ මටත් පොඩ්ඩක්. බීම් එකක් ආසයි. ඒක නියමයි. So guys, එහෙනම් අදට අපේ ව්ලොග් එක ඉවරයි. අන්න ඔය විදිහට තමයි අපි දන්සල් කොහොම හරි අපි එහෙනම් දැන් ගෙදර යන්න යන්නේ. මේ පොඩි වටයක් දාලා එහම ආවේ අපේ ව්ලොග් එකේ කියන්නේ අපි මීට වඩා ගොඩක් තිබ්බා. ඉතින් අපි පොඩ්ඩක් දන්සල් පොඩි පාරක් දාන්නත් එපා. ඒක නිසා ඉතින් අපි මේ වැඩි ව්ලොග් එක ගන්න ගියේ නෑ. ඒ නිසා මේ අදට මෙච්චරයි අපේ ව්ලොග් එක ඉතින්. එහෙනම් අපි වෙන ව්ලොග් එකකින් ආපහු අනිවාර්යයෙන්ම සෙට් වෙමු. අපේ ළඟදිම තව වීඩියෝ එකක් එන්න තියෙනවා. අපි ඒවත් එක්ක අනිවාර්යයෙන් සෙට් වෙමු. එහෙනම් ඔන්න අදට අපි ගියා. ඈ බයි.